සිතු පැතුමන් පොඩි කර දමලා යන්නට ගියාට ඈත් වෙලා හිතකින්ද මුළු ජීවිතේ මා ළඟම ඔබ සැනසුනේ. අමතක වෙන්නට දෙන්නේ නුඹේ හාදු මට තව නෑ. හමු වුණොතින් තව එක පාරක් නුඹ මට යන්නට දෙන්නේ. එක මොහොතක් එන්න සොයා නාවත් නෑ මං තරහා. නුඹ නැති මේ අහසම පාළුයි දැන් මට. වාහනේ පාරට දාලා හෙඩ්ලයිට් එක දෙපාරක් ගාලා හෝන් එක ගැහුවා කියන්නේ හරි ඉදිරි රේඛාවම ක්ලියර් වෙනවා. ලංකාවේ මිනිස්සුන්ගේ වාහන කියන්නේ ජීවිත. සමහර මිනිස්සු ජීවත් වෙන්න වාහන පැද්දට සමහර කොල්ලෝ ජීවත් වෙන්නෙම වාහනයක් පදින්න හිතාගෙන. ප්‍රධාන වශයෙන් කොල්ලෙක්ගේ මුල් කාලේ ඉඳලා තියෙන ලොකුම හීනය.